තාක්ෂණික පිළිබඳ සොයන සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක්නිකල් ඩෑන් YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එක මම ඔයාලට අරන් එන්නේ YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරන ඔයාලට Chrome browser එක හරහා YT studio එකට ගියාට පස්සේ ඔයාලට දකුණු අත පැත්තේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට මේ දවස්වල දිස් වෙන්න පුළුවන්. එතන ඔයාලගේ channel එකට වන වාසිය මොනවද? කොහොමද මේ ඉන්ටර්ෆේස් එක ඇක්ටිව් කරගන්නේ කියලා මම මේ වීඩියෝ එක පුරාටම කතා කරනවා. එක දිගටම මම සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තාමත් මගේ channel එකට අලුත් සමාජිකම් subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එක click කරලාම තියාගන්න. මම මේ වගේ අලුත් වීඩියෝ එකක් ඔයාගේ ළඟට ගෙන අස්සයි notification ළඟට ගෙනව ගන්න ඔයාලට. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලාම වැඩිදුර විස්තර කතා කරමු. තව දෙයක් කියනවා. ඒ වගේම වීඩියෝ එක ඔයාලා හොඳයි කියලා ඔයාලා like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එකෙන් සම්පූර්ණ විස්තරය කතා කරමු. මෙතෙන්දී ඔයාලට කරන්න තියෙන්නේ Chrome browser එකෙන් YouTube studio එකට log වෙන එක. මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට එන්නේ. ඔයාලට පේනවා ඉතින් මේ වගේ logo එක එන්නේ නැත්තම් ඔයාලට next කියලා click කරන්න. එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට එනවා. මෙතෙන්දී protect your YouTube channel කියලා ඔයාලට පේනවා ඇති. මෙතන type කරලා තියෙනවා. ඔයාලා දන්නවා ඇති YouTube channel ගොඩක් වෙලාවට hack වෙනවා. ඒ නිසා මුලින්ම YouTube ආයතනයෙන් 2 step verification දීලා තියෙනවා හැම දෙනාටම. එහෙම 2 step verification දීලා ඔයාලා දන්නවා මෑත කාලෙක ඔයාලා පමණක් වෙලාවට channel hack වෙනවා. ඒක නවත්වන්න තමයි මේ ක්‍රමය YouTube ආයතනයෙන් හඳුන්වලා දෙන්නේ. ඔයාලා මේ ඉන්ටර්ෆේස් එකේදී මොකක්ද කළ යුත්තේ? පහල තියෙනවා turn on කියලා. ඒක ක්ලික් කරලා ආයෙත් මේ වගේම turn on කියලා එනවා. ඒකත් on කරන්න. මෙතනින් YouTube channel කරන ඔයාලට වෙන වාසියක් තමයි මොනවා හරි වෛරස් එකක් ඇතුල් වුණා නම් ඒ වගේම unsafe browser එකක් ඇතුළත් වෙන්න හදනවා නම් ඔයාලට ඒ වගේම මොනවා හරි link එකක් ඒ වගේම වැරදි විදියට ඇතුළත් වෙන්න hack කරන්න ඔයාලගේ channel එක බලනවා නම් මෙතෙන්දී ඔයාලගේ channel එක මේ setting එක on කරා නම් ඔයාගේ channel එක hack කරන්න අමාරුයි. මේ වගේ link එකකට හරි ඒ වගේම ක්‍රමයකින් ඇතුල් වෙන්න හදනවා නම් ඔයාලට මේ දේ පෙන්නනවා. එතකොට මේ setting එක on කිරීමෙන් වෙන වාසියක් තමයි ඔයාලගේ channel එක ආරක්ෂා කරගන්න පුළුවන්. මම හිතන්නේ ඔයාලා දන්නවා ඇති මේ අලුත් අප්ඩේට් එකත් එක්ක මේ වගේ YouTube ආයතනයෙන් 2 step verification වලට ලබා දිනවා. ඒ වගේම මේ වගේ මේ setting එක on කරාට පස්සේ ඔයාලගේ channel එකේ ආරක්ෂාව පිළිබඳ YouTube ආයතනයෙන් කටයුතු කරලා තියෙනවා. ඒ කියන්නේ channel hack වීම නවත්වන්න තමයි මේ දේ වැඩි දුරටත් එයාලා හඳුන්වලා දීලා තියෙන්නේ. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම ඔයාලා යම්කිසි දැනුමක් අවබෝධයක් ලබා ගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. හැම දිනකටම තෙරුවන් සරණයි.